ඉතින් අද සැප්තැම්බර් 10 ඇඩ්‍රොප් පීරියඩ් එක පටන් ගන්නවා. ඉතින් ඇඩ්‍රොප් එක කරන්නේ මෙන්න මේ සයිට් එකෙන්. මේ සයිට් එකට ලොග් වෙන ඩීටේල්ස් ගොඩක් කට්ටියට මතක නැහැ. මේකේ අමුතුවෙන් account හදන්න දෙයක් නැහැ. ඔයා මේකට BSc එකට රෙජිස්ටර් වෙද්දි ඔයාට මුලින්ම payment සමාදන් කරන්න තිබ්බේ මේ සයිට් එකෙන්. ඉතින් මේකට log වෙන්න username password ඔයාට එවලා තියෙනවා. ඔයාගේ රෙජිස්ටර් වෙද්දි ඔයා දීපු ඊමේල් එකට. ඉතින් ඔයා ඒ ඊමේල් එකට ගිහිල්ලා මෙතන සර්ච් මේල් එකට ගිහිල්ලා OUSL කියලා ටයිප් කරන්න. OUSL ඊට පස්සේ මෙහෙම ඔයාට යටට යද්දි ඔයාට පෙනේ user credential කියලා මේ වගේ මේල් එකක් තියෙනවා. මේක උඩ ක්ලික් කරන්න. එතකොට මේ වගේ ඒ මේල් එකට යයි. මෙතන ඔයාට තියෙනවා මේ welcome to OUSL කියලා username එකකුයි password එකයි. username එක ගොඩක් වෙලාවට තියෙන්නේ ඔයාගේ identity card number එක. ඊට පස්සේ password එකට ඔයාට මොකක් හරි password එකක් දීලා ඇති. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේ username password දීලා මේ සයිට් එකට ලොග් වෙන්න. උදාහරණයක් විදිහට මම ලොග් වෙලා පෙන්නන්නම්. මේ විදිහට මගේ username එකයි password එකයි මම ටයිප් කරගත්තා. ඊට පස්සේ මම sign in දුන්නාම මේ විදිහට ලෝඩ් වෙලා මේ වෙබ්සයිට් එකට sign in වෙනවා. හරිද? මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.